අපි අද කතා කරන්න යන්නේ Android apps වලට බීටා ටෙස්ටර් කෙනෙක් වෙන්නේ කොහොමද කියන එක ගැන. බීටා ටෙස්ටර් කෙනෙක් කියලා කියන්නේ ඇප්ලිකේෂන් එකක් හරි ෆීචර් එකක් හරි ඔෆිෂියල් රිලීස් කරන්න කලින් ඒ සර්විස් එක එක්ස්පීරියන්ස් කරන අයට. ඒ අයට පැවරෙන වගකීම තමයි මේ ඇප්ලිකේෂන් එකේ හරි මේ software එකේ හරි bugs තියනවාද කියලා developers වලට report කරන එක. ඉතින් මේ සමහර බීටා ප්‍රෝග්‍රෑම් වලට join වෙන අයට කම්පැනි එකෙන් payment එකක් කරනවා. ඇප් එකේ අඩුපාඩු හොයලා දුන්නා. හැබැයි ඉතින් මේ වගේ පේඩ් කරන බීටා ප්‍රෝග්‍රෑම් වලට ජොයින් වෙන්න නම් ඔයාලට හොඳ ක්වොලිෆිකේෂන් හරි එක්ස්පීරියන්ස් එකක් හරි තියෙන්න ඕනේ. හැබැයි ඔයාලට මේ කිසිම ක්වොලිෆිකේෂන් එකක් නැතත් Google Play Store එකේ බීටා ප්‍රෝග්‍රෑම් වලට ජොයින් වෙන්න පුළුවන්. මේ වැඩේදී ඔයාලට ගාණක් හම්බෙන්නේ නැහැ. හැබැයි තියෙන වාසිය තමයි අනෙක් අයට කලින් ඇප්ලිකේෂන් එකේ අලුත් අප්ඩේට් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඩෙවලොපර් එක ඩිරෙක්ට් කන්ටැක්ට් වෙන්නත් පුළුවන්. කොහොමද Google Play Store app එක සඳහා බීටා ටෙස්ටර් කෙනෙක් විදිහට ජොයින් වෙන්නේ? මුලින්ම Chrome browser එක හරි මොකක් හරි Google support කරන browser එකක් open කරගෙන ඔයගොල්ලෝගේ Google account එකට log වෙන්න. දැන් ඔයා කැමති app එකේ නම එක්ක beta tester කියලා Google search කරන්න. ඊළඟට search result වල Google Play එකේ link එකට යන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් become a tester කියලා button එකක්. ඒ button එක click කරලා ඔයාලට ලේසියෙම beta tester කෙනෙක් විදිහට join වෙන්න පුළුවන්. ඔයා හරියට වැඩේ කළා නම් welcome to the testing program කියලා පෙන්නනවා. එමත් නැත්නම් Play Store එකේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ බීටා ප්‍රෝග්‍රෑම් එකෙන් ලීව් වෙන්න ඕනේ නම් පහළ තියෙන leave the program button එක click කරන්න.